චමිදු ප්‍රමුඛ නිව්රෝස් සංගීත කණ්ඩායම දැන් සංගීතවත් වීමට සියලු කටයුතු සූදානම් කර තිබෙනවා. දැන් සංගීත කණ්ඩායම ආරම්භ කිරීමටයි සියලු කටයුතු සංවිධායක මණ්ඩලය සූදානම් කර තිබෙන්නේ. චිරාගත පොල්තෙල් පහන දැල්වීමෙන් අනතුරුව මෙම සංගීත සංදර්ශනය ආරම්භ කරනවා. බෑ බෑ ඌ කටට පෙන්නන්න බෑ මේක. ගෝඨාභය රාජපක්ෂ රොබා. රොබා ඉන්නවා ඒක තමයි කියන්නේ. දිවයිනේ ජනකාන්ත ගායක ගායිකාවන් රැසක් ගී ගායන මෙම සංගීත රාත්‍රිය තා ස්වල්ප මොහොතකින් ආරම්භ කිරීමට කටයුතු සංවිධායක මණ්ඩලය සූදානම් කර තිබෙනවා. සිරස සුපර්ස්ටාර් අමිලා ඒ තේරෙන්නේ දැන් මෙම ස්ථානයට සම්ප්‍රාප්ත වී තිබෙනවා.